Welcome back to gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ රොනල්ඩ් මැක්ඩොනල්ඩ්. හරි බං, ඉතින් අද ඉතින් අපි මැක්ඩොනල්ඩ් එකේ බර්ගර් එකක් කන්න තමයි යන්නේ. අඩෝ සිරාවටම මේක ලොක් කරලා. ඇයි බං මේ මම කන්න එද්දිම මේක ලොක් කරන්නේ බලු වැඩෝයි. අද මං බලෙන් හරි කනවා. හොරෙන් ගිහිල්ලා කන්නේ මචං. හොරෙන් ගිහිල්ලා. ඔක්කොටම කලින් අර මැක්ඩොනල්ඩ් එයාට ගේම දීලා ඉන්න ඕනේ. මොකද මං එද්දි කඩේ වහලා තිබ්බට. මචං අඩෝ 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 හැංගියන් හැංගියන්. අඩෝ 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 මාව එළියට දැම්මා. What? කොහෙන්ද උඹට මට මාව එළියට දාන්න අයිඩියා? දෙන්නම් තොට අද. ඉඳපන්කෝ. මේක හංගන්නේ මචං යතුර කුණු බක්කියේ අර ටොයිලට් එකේ යතුර හංගන්නේ උඩ. ඒක නිසා අපි මචං උඩට ගිහිල්ලා යතුර ගමු. මේ තියෙන්නේ යතුර. මූ ඉතින් අමු ගවයා ඉතින් ඈ. මූ යතුරු හංගන දැන් මං දන්නවා. දැක්කනේ ආ ඉතින්. හැමතිස්සෙම මූ මෙතන තමයි යතුරු හංගන්නේ. මචං අමු ගවයා ඉන්නවා හැංගියා. මූ යනකන් දැන් ඉන්න එපා. මේක යන්නෙම ටොයිලට් එක අස්සට. ඇයි දන්නේ නෑ. මට කියන්න හිතෙනවා කියන්නේ නෑ මං. දැන් යනකන් ඉමුකෝ. පොර ගියා. මචං වරෙන් දැන්. මං එද්දි කඩේ ලොක් කරලා තිබ්බනේ. වරෙන් වරෙන් පයින් ගහගන්න. පිස්සුද බං පයින් ගහන්නේ නෑ මං. මං ගහන්නේ තුවක්කුවෙන්. දෙන්නම් තොට අද. ශාකබුන්. අඩෝ මස් බේරෙනවා දැක්කනේ ආ ඉතින්. මස් උල්පත. ඉතින් අදත් ඇවිල්ලා තියෙන මැක්ඩොනල්ඩ් එකට කණ්ඩ තමයි. ඒ වුණාට කන්න කලින් මුට ගේම දෙන්න ඕනේ මාව එළියට දැම්මට. අදත් ලොක් කරලා ඒකට ගේම දෙන්න ඕනේ. මාව එළියට දැම්මට තමයි හොඳටම ගේම දෙන්න ඕනේ. අඩෝ ඇරියා. අද දෙන්න. ඉතින් මචං උඹලට කියන්න දෙයක් තියෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට ලයික් කරේ නැද්ද? මොකද්ද බං නිකන් තියෙන ලයික් බටන් එකනේ. ඕක බං මොකටද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කුරහක වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබලා දාන්න. ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් නොකරපු අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබලා දාන්න. බලු වැඩ කරන්න එපා බං මන්නේ කියන්නේ. අඩෝ ප්ලීස් බං. 100ට තව පොඩ්ඩයි තියෙන්නේ. පොඩි බටන් එකට දීපන්කෝ බං සපත්තුවෙන් පාර. මෙන්න මෙතන පාස්වර්ඩ් එක බලන් යමු. 13 875, 13 875, 13 875, 13 875, 13 875, 13 875, 13 875. පලයන් බං නතර වෙන්නේ නැතුව. 13 875, 13 875, 13 875, 13 875. හරි බං ඉතින් දැන් ගහගමු. 13 875. ඕකේ එන්ටර්. දැන් බලාගමු. මචං උඹට ශාක බුන් වෙන්නේ දෙන්නේ. අඩෝ සිරාවටම මමනේ උඹට ගහන්න ඕනේ. අඩෝ තුවක්කුවෙන් තිබ්බා. අඩෝ බෝම්බත් ගහනවා. අඩෝ බෝම්බත් ගහනවා. දුවපන් අඩෝ දිවෙන්නේ නෑ. අඩෝ ඌමයි ඒකට මැරෙන්නේ හොඳ වැඩේ. ඔන්න ඉතින් අදත් ආවා මැක්ඩොනල්ඩ් එකේ කෑම කණ්ඩ. ඉතින් අද නම් බර්ගර් එකක් කාලම තමයි යන්නේ. හදන් කන්නේ බං. මෙන්න මෙතන වෙනදා වගේම තියෙනවා. පොඩ්ඩක් ලැග් වෙනවා අද නම්. දොර ඇරියා. කලින් දොර ඇරලා නෙවෙයි එන්නේ. ඔන්න අද දොර ඇරියා. උඹට එන්නම. ඕකේ. කෙලින්ම යන්. මෙන්න මේක ගත්තා. මෙතනින් දැම්මා. මස් එක ගත්තා. මෙතනින් දැම්මා. ලූණු පෙත්ත දැම්මා. හැංගුණා. ඕකේ ටිකක් වෙලා ඉඳලා යන්. පොර ගියාද? පොර යන ගමන්. පොර යනකම් මෙතන ඉමු. පොර යන ගමන්. ඔව් දැක්ක දැක්ක දැක්කා. පේන්න එපා පේන්න එපා. ඕකේ ගියාද පොර, පොර ගියා. පොර ගියා මං ගත්තා මං ගියා. හරි මෙතන හැංගුණා. අපිට ක්‍රෝබාර් එක ගන්න තියෙනවා. අඩෝ අද ටිකක් ලැග් වෙනවා වගේ මේක ගහද්දි පොඩ්ඩක් අයියෝ එනවා. පලයන් බං ශාපයක් වෙන්න එපා. දැන්වත් ගියා නම්. අඩෝ කක්කි බෙට්ටක්. මේක ගහලා තිබ්බේ කක්කි බෙට් එක. ඊය බං අතේ කැත වෙනවා. අත කැත වෙනවා මගේ. අනේ මහා මේක නම් ශාපයක්. මට බර්ගර් එකක් කන්න දෙන්න ඕනේ තනියෙන්. තනියෙන් නෙමෙයි මේක කොහොමද දෙන්නේ බර්ගර් එකක් කන්න. ඉක්මනට යන්නකෝ. අඩෝ. අඩෝ මේ මොකද්ද මේ? මට මේක ඇරලා බලන්න ඕනේ. මේක මෙතනින් තියමු. ඔව් ඕන්න එනවා හෙන හුරා. පලයන් හෙන හුරා යන්න. මාව අල්ලන්න බෑ ඔයාට. මුටත් කෙලවලා තමයි යන්නේ. මූ ගැන පොලිසියට කියලා තමයි මං යන්නේ අද. මූ ගැන පොලිසියට කියලා තමයි යන්නේ. මූ හොඳ නැති විදිහට තමයි එක එක කෑම දාලා හොඳ නැති කෑම දාලා තමයි මූ බර්ගර් හදන්නේ කියලා තමයි මං යන්නේ අද. අඩේ මිනිහෙක් ඉන්නේ. හිතුවා හොඳ හිතුවා හරි. මෙතන තිබ්බේ 13යි 876 නෙමෙයි 75. එන්ට. ඔව් එන හුරා මචං එළියෙත් කුණු ගොඩක් තිබ්බ. ඒකත් පොඩ්ඩක් බලලා යන්න ඕනේ. සැක සහිත දෙයක් තියෙනවා නම් මං පොලිසියට කියනවා ගෙදර ගිහිල්ලා. බායි ඈ මං ඔය කුණු ගොඩ බලන්න යන්නේ ලස්සනද කියලා. කුණු ගොඩ බලලා එන්න. මේ තියෙන අඩිපාරවල ලේ අඩිපාරවල්ද කොහෙද? අඩේ ඕ මයි බ්ලඩ් සෝස්. ඉක්මනට යන්න ඕනේ. මුව නම් මුට නම් කෙලවලාම තමයි මං අද යන්නේ. බලමුකෝ මං මුට සර්ප්‍රයිස් එකක් දීලා තියෙන්නේ. අන්න අර ගේමට වගේ ගහගන්න එනවා. දෙන්නම් ටික. ශාප දැන් සැපද? ඒක විතරක් නෙමෙයි මං තව සර්ප්‍රයිස් එකක් ගෙනාවා උඹලන්ට. දැන් සැපද? අලුමිනි එහෙම කෑවද?.